වලාකුළු වලින් එන සේක. සියලු ඇස්ද උන්වහන්සේට ඇනෙන අයද උන්වහන්සේව දකින්නෝය. පොළොවේ සියලු ගෝත්‍රයෝද උන්වහන්සේ නිසා වැළපෙන්නෝය. එසේ ආමේන්. අපි යේසුස් වහන්සේ වර්ණනා කරමු. ආමේන්. යේසු යහපත්, යේසුස් බලවත්, කවදාවත් වෙනස් නොවේ. එතුම් කවදාවත් වෙනස් නොවේ. යේසු යහපත්, යේසුස් බලවත්, කවදාවත් වෙනස් නොවේ. එතුම් කවදාවත් වෙනස් නොවේ. අන්ධ දැස් එතුම් විවර කරයි, එතුම් යහපත් බලවත්ය. බිහිරි කන් එතුම් විවර කරයි, එතුම් යහපත් බලවත්ය. අන්ධ දැස් එතුම් විවර කරයි, එතුම් යහපත් බලවත්ය. බිහිරි කන් එතුම් විවර කරයි, එතුම් යහපත් බලවත්ය. එතුම් යහපත් සර්ව බලධාරී, එතුම් කවදාවත් වෙනස් නොවේ. එතුම් යහපත් සර්ව බලධාරී, එතුම් කවදාවත් වෙනස් නොවේ. යේසුස් යහපත්, යේසුස් බලවත්, කවදාවත් වෙනස් නොවේ. එතුම් කවදාවත් වෙනස් නොවේ. මෙතරම් දුර අප රැගෙන ආ එතුම් යහපත් බලවත්ය. ඉදිරියටත් අප රැගෙන යයි එතුම් යහපත් බලවත්ය. මෙතරම් දුර අප රැගෙන ආ එතුම් යහපත් බලවත්ය. ඉදිරියටත් අප රැගෙන යයි එතුම් යහපත් බලවත්ය. එතුම් යහපත් සර්ව බලධාරී, එතුම් කවදාවත් වෙනස් නොවේ. එතුම් යහපත් සර්ව බලධාරී, එතුම් කවදාවත් වෙනස් නොවේ. යේසුස් යහපත්, යේසුස් බලවත්, කවදාවත් වෙනස් නොවේ. එතුම් කවදාවත් වෙනස් නොවේ. යේසුස් යහපත්, යේසුස් බලවත්, කවදාවත් වෙනස් නොවේ. එතුම් කවදාවත් වෙනස් නොවේ. එතුම් කවදාවත් වෙනස් නොවේ. එතුම් කවදාවත් වෙනස් නොවේ. එතුම් කවදාවත් වෙනස් නොවේ..